කොහොමද අපි nail polish එකක් apply කරන්නේ, nail polish එකක් remove කරන්නේ සහ simple nail art එකක් දාන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. ඇත්තටම මේ සම්බන්ධයෙන් ගොඩාක් දේවල් කියන්න තියෙනවා. ඒකෙන් වීඩියෝ එක skip කරන්න කියලා බලන්න. නැත්නම් ඔයාලට හරියට තේරුම් ගන්න තියෙන්නේ මොකද කොහොමද අපි මේ දේවල් කරන්නේ කියලා. ඒකින්ද අනිවාර්යයෙන්ම එක දිගට වීඩියෝ එක බලන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි යමු කොහොමද nail polish එකක් apply කරන්නේ, nail polish එකක් remove කරන්නේ සහ simple nail art එකක් දාන්නේ කොහොමද කියලා බලමු. ගොඩ දෙනෙක් කියයි ඉතින් nail polish එකක් apply කරනවා කියන එක මහ දෙයක් නෙවෙයි කියලා. ඒත් හැමදාම nail polish එක apply කරනවා, remove කරනවා. ඒක simple දෙයක් නේ කියලා ඔබ මොනවද ආයෙ අලුතෙන් කියලා දෙන්න කියලා. ඉතින් ඇත්තටම එහෙම නෙමෙයි. අපි මම personally experience කරලා තියෙන දෙයක් සහ මම කලින් ඉඳන් කරලා තියෙන දෙයක් තමයි අපි වැරදියට තමයි nail polish එක apply කරන්න සහ remove කරලා තියෙන්නේ. එතකොට අපේ nail එක damage වෙනවා. ඒ අපි මොකද ඔයාලා දන්නවා මේ අපි වැරදි විදියට අපි nail polish apply කරන එකෙන් සහ remove කරන එකෙන් අපේ හානි වෙන්නේ අපේ nail එකට. ගොඩ දෙනෙක් කියයි මේ nail polish apply කරනවා remove කරනවා කියන මාදයක් නෙමෙයි කියලා. නෑ මම personally experience කරලා ඉන්නවා තමයි ගොඩ දෙනෙක් හරියට nail polish apply කරන්නේ නැහැ, nail polish remove කරන්නේ නැහැ. ඉතින් එතකොට වෙන්නේ අපේ nail එක damage වෙන එක. ඔයාලට කියන්න ඕනේ විශේෂයෙන්ම අපේ nail එක හැදලා තියෙන්නේ keratin කියන protein එකෙන්. ඔයාලා දන්නවා අපි ඉසකේ සහ සමය අපිට හැදලා තියෙනවා මේ keratin layers අධික උෂ්ණත්වය හැමෝටම chemicals හැමෝටම අධික උෂ්ණත්වය හැමෝටම chemicals හැමෝටම විනාශ වෙනවා. ඉතින් ඔයාලට ගොඩාක් දැකලා තියෙයි අපේ naturally hair එකක් ගොඩාක් අවුවේ ගියාම naturally damage වෙනවා කියලා කියන්නේ අපේ keratin protein එක අවුව නිසා අපේ මේ විනාශ වෙනවා. ඒ නිසා අපේ කොණ්ඩේ අපේ damage වෙනවා. ඒ එළිය නිසා මේකට කියනවා අපේ කොණ්ඩේ naturally damage එකක් වෙනවා කියලා. අන්න ඒ වගේ අපි අධික ලෙස nail polish අපේ nail එකට apply කරනකොට අපේ nail එක damage වෙනවා. මේ ඔයාලා දැකලා ඇති සමහර අයගේ nail නිතර nail polish apply කරන කෙනෙක් බලන්න යාළුවනේ නියපොතු ඇත්තටම කහ පාට වෙලා තියෙනවා. ඒ chemicals වලට සහ වැරදි විදිහට යාළුවෙක් කරලා තියෙන නිසා තමයි nail polish යාළුවෙක් කරලා තියෙන නිසා තමයි යාළුවගේ nails damage වෙලා තියෙන්නේ. ඉතින් යාළුවා ඒක වහගන්න ඕනේ ඉන්නේ. යාළුවා තවදුරටත් කරන්නේ nail polish apply කරන එක. හරියට කරනවා නම් ඔයාලා නිතර nail polish apply කරන්න ඕන සහ ඔයාගේ nail එක ආරක්ෂා කරගන්න ඕන නම් ඔයා කැමති නම් nail polish apply කරන්න. ඔයාලා අනිවාර්යෙන් එක nail polish එකක් ගාලා ආලක remove කරනවානේ. ඒ remove කරලා ඉවරලා සති 3ක කාලයක්වත් අඩුම තරමේ ඉන්න ඕනේ ඊළඟ nail polish එක apply කරන්න කලින්. ඉතින් ඊට සම්තරව එකක් nail polish එකක් ගාලා ඒක remove කරලා ඊට පස්සේ තව nail polish එකක් ගන්න එපා. එතකොට ඔයාලා අනිවාර්යෙන්ම ඔයාලගේ nail එක damage වෙනවා. අපි හරි විදියට nail polish එක apply කරන්නේ remove කරත් අනිවාර්යෙන්ම ඔයාලගේ nail එක අනිවාර්යෙන්ම damage වෙනවා. ඉතින් ඒක නිසා වැරද්ද කරන්න එපා. මොකද අපි ලස්සනට ඉන්න මොන දේ කරත් අපි අපේ ස්වභාවික ලක්ෂණ අනිවාර්යෙන්ම තියාගන්න ඕනේ. මොකද මේ nails වල තියෙන ලස්සන රෝස පාටක් අන්නේ රෝස පාට නැති වෙලා යනවා. ඔයාලා නිතර nail polish apply කරනවා නම්. ඊට අමතරව කියන්න ඕනේ අපි nail polish එකක් apply කරද්දී අපි සැලකිලිමත් වෙන්න ඕන කරුණු කිහිපයක් තියෙනවා. තමයි අපේ සමේ වර්ණය, අපේ ඇඳුමේ වර්ණය සහ අපේ කැමැත්ත අපි උත්සවයකට යනවා නම් ඒක ඒකට කොහොමද මේ nail art එක සහ nail polish color එක ගැලපෙනවද අන්න ඒ වගේ දේවල් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මම ඔයාලට simple nail art එකක් සහ nail polish apply කරන්න කොහොමද remove කරන්න කොහොමද කියලා මම අද ඔයාලට කියලා බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි යමු කොහොමද nail polish apply කරන්න සහ remove කරන්න කියලා බලන්න. මම මේ nail polish එකක් apply කරලා ඉන්නේ. nail polish එකක් කිව්වට මම nail tip එකේ තමයි මම nail polish එක apply කරලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක remove කරන්න කියලා. ඔයාලා remove කරන්න cotton pads හරි නැත්නම් cotton wool එකක් හරි අරගෙන remove එකට චුට්ටක් අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. ඊට පස්සේ ඒක දාගෙන ඉවර වෙලා ඔයාලට කරන්න තියෙන්නේ ඔය හොඳට අවශ්‍ය ප්‍රමාණයට දාගෙන nail එක උඩින් මේ cotton pad එක හරි නැත්නම් cotton wool එක තියලා තියන්න ඕනේ මිනිත්තු කිහිපයක්. මිනිත්තු එකක් දෙකක් වගේ තිබ්බම හොඳටම ඇති. යන්න ඒ වගේ තියලා ඔයාලා කරන්න ඕනේ කොහොම ඉස්සරහට cotton wool එක පොඩ්ඩක් අපේ nail polish එක පෙඟෙනවනේ. එතකොට අන්නේ පෙඟෙන දුන්නාන් පස්සේ ඔයාලා ඒක අයින් කරලා ඉවත් කරන්න තමයි ඕන. කොට දෙනෙක් කරන්නේ මේ වගේ එකපාරට nail polish එක අතුල්ලගෙන යනවා remove දාගෙන. ඒක කරාම අපේ nail එක ගොඩක් damage වෙනවා. අන්න ඒක නවත්තන්න තමයි අපි මේ වගේ ටිකක් පෙඟෙන්න තියලා nail polish එක
ඊට පස්සේ කොටන් වූල් එක ඉස්සරහට පැත්තට අදිනවා. අන්න එතකොට අපේ nail polish එක ඉක්මනින්ම remove වෙලා ඉවත් වෙලා යනවා. ඔයාලට පේනවා ඇති දැන් මගේ නම් මේ glitter එකක් වෙන්නේ තමයි ඉක්මනට අයින් වුණේ නැත්තේ. නැත්නම් නිකන් තනි nail color polish එකක් ගාලා තිබ්බනම් ඔයාලට මේක ඉක්මනින්ම ඉවත් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ ඔය අස්සේ රැඳිලා තියෙන nail polish අන්නේ ඒව ඉවත් කරගන්න තමයි තියෙන්නේ. එන්නේ ඉතින් ඔය විදිහට මුළු ඇඟිලි පහෙම නැත්නම් ඔයාලා ගාලා තියෙන cuties ඔක්කොම remove කරගන්න. එතකොට පුළුවන් අපේ nail එකට තියෙන හානිය අපේ nail එකට වෙන damage එක අවම කරගෙන nail polish එක apply කරන්න. ඊට පස්සේ මේ වගේ සම්පූර්ණයෙන්ම ඔයාලගේ nail polish එක ඉවත් කරගෙන ඔයාලා ටික වෙලාවක් තියන්න නැත්නම් හොඳට සබන් දාලා ඔයාලා ගත් එක පිරිසිදු කරගන්න. ඊට පස්සේ තමයි අපි nail polish එකක් apply කරන්න ඕනේ. nail polish එකක් apply කරන්න කලින් අපි අනිවාර්යයෙන්ම base coat එකක් ගන්න ඕනේ. base coat එක ගන්නකොට base coat එක අපි ඇත්තටම පාවිච්චි කරන්නේ අපේ nail එකේ ආරක්ෂාවට සහ cutex එක වැඩි වෙලාවක් තියාගන්න වැඩි දවසක් අපිට තියාගන්න පුළුවන් වෙනවා මේ base coat එකක් apply කිරීම මගේ. මම අද nail polish එකක් apply කරන්න හිතාගෙන නැහැ. ඒකින්ද මම ඔයාලට එක්ක මේ base coat එක nail polish එක ගන්න විදිහට තමයි මම apply කරන්නේ. ඔයාලා nail polish එකක් apply කරද්දී ඔයාලා nail එකේ මැද ඉඳන් ඉස්සරහට තමයි පළවෙනි step එක ගන්න ඕනේ. ඊට පස්සේ දෙපැත්තෙන් වම් පැත්තේ හරි දකුණු පැත්තෙන් හරි ඔයාලා දෙපැත්තෙන් ගන්න පටන් ගන්න ඕන. අන්න ඒ වගේ පියවර 3කින් nail polish එක මුළු nail එකේම apply කරලා ඉවර වෙන්න ඕනේ. අන්න ඒ විදිහට තමයි අපි හරිය විදිහට nail polish එකක් nail එකේ apply කරගන්නේ. ඔයාලා ගොඩ දෙනෙක් දැකලා තියෙන nail polish එක සමහරව apply කරන්නේ හිතෙන තැන් වලින් තමයි nail polish එක apply කරන්නේ. අන්න ඒ ක්‍රමය වැරදි. හරි ක්‍රමය තමයි nail එක මැදින් පටන්ගෙන nail එක ගාලා ඊට පස්සේ දෙපැත්තේ කැමති පැත්තකින් පටන් අරන් side දෙකේ ගා ගන්න තමයි තියෙන්නේ. අන්න ඒ විදිහට මුළු ඇඟිලි පහේම ඔයාලා nail polish එක apply කරගන්න. ඊට පස්සේ base coat එක ඔයාලා වේලුණයින් පස්සේ තමයි nail polish එක apply කරන්න ඕනේ. මෙතනදී මම අද nail polish එක විදිහට rose pink color shade එක තමයි අරන් තියෙන්නේ. මම අද nail tip එකේ තමයි මේ nail polish එක apply කරගන්න හිතන් ඉන්නේ. ඉතින් මේ විදිහට තමයි මම apply කරගන්නේ. ඔයාලා තනි nail එකේම nail polish එකක් apply කරගන්න නම් අර මම කිව්ව විදිහට මැදින් පටන්ගෙන side එකෙන් දෙපැත්තට තමයි ගන්න ඕනේ. අන්න ඒ විදිහට තමයි මුළු nail එකේම ගා ගන්න ඕනේ. හදිසියෙවත් side එකේ කොනකින් ගෑවිලා නැත්නම් තමයි අපි හතරවෙනි step එකක් විදිහට ආපහු nail polish එක apply කරන්නේ. nail polish එක apply කරලා ඉවර වෙලා තමයි ඔයාලා top coat එක apply කරන්න ඕනේ. top coat එක apply කරන්නේ අපි nail polish එක ආරක්ෂා කරගන්න. අපි දැන් base coat එක ගාව අපේ nail එක ආරක්ෂා කරගන්නනේ. හැබැයි top coat එක ගන්න අපේ nail polish එක ආරක්ෂා කරගන්න සහ අපේ nail polish එකට තව ලස්සනක් ලබා දෙන්න. අන්න ඒ ලස්සන ලබා දෙන්න තමයි අපි top coat එකක් apply කරන්නේ.
ඊට පස්සේ nail polish එක වේලුණායින් පස්සේ ඔයාලට පුළුවන් top coat එක apply කරගන්න. අද මම මේ top coat එක උනද glitter එකක් තමයි පාවිච්චි කරන්නේ. තව ටිකක් cutex එක නැත්නම් මගේ nail art එක පොඩ්ඩක් ලස්සනට පේන්න ඕනේ නේද තමයි මම අද මේ glitter එකක් apply කරගන්නේ. glitter එකක් උනත් apply කරගත්තී ඔයාලා අර විදිහට තමයි apply කරන්න ඕනේ. nail polish එකක් apply කරන ආකාරයටමයි මැදින් පටන් අරන් side එකේ දෙපැත්තට ගා ගන්න ඕනේ. අන්න ඒ විදිහට තමයි මේ glitter එක නැත්නම් top coat එක උනත් අපි apply කරගන්න ඕනේ.